මේක ඇත්තටම මේ මැජික් මග් එකක් මේ තියෙන්නේ. මේක හීට් වෙලා හින්දා තමයි මේ විදිහට පේන්නේ. මේ මැජික් මග් එක මම පෙන්නන්නම් print කරන්න කලින් තියෙන විදිය. මෙන්න මේ විදිහට තමයි මැජික් මග් එකක් print කරන්න කලින් තියෙන්නේ black එක. තව colors තියෙනවා, blue තියෙනවා, red තියෙනවා. එතකොට මෙන්න මේ මැජික් මග් එක තමයි print වුණාට පස්සේ අපි heat කරයින් පස්සේ පේන්නේ මෙන්න මේ ආකාරයට. මේක print වෙනකොට machine එක heat වෙනවා. ඒ හින්දා මම ඔයාලට උණුවතුර දාන්න නැතුව පෙන්නන්නේ. මේකට උණුවතුර දාපුවාම මෙන්න මේ විදියටම තමයි පේන්නේ ඔයාලට. එතකොට magic mug එක print කරන්න කලින් විදියයි magic mug එක print වුණාට පස්සේ, ඒ කියන්නේ ඒක heat වුණාට පස්සේ පේන විදිය තමයි මේක. හොඳට බලන්න යාළුවෙ. ඉතින් ඔයාටත් මේ වගේ magic mug print කරගන්න හැකියාවක් තියෙනවා.